මොකද්ද මේකට කියන්නේ? ස්ටාර් ෆිෂ්. ඇයි ඔය ෆිලිප්ස් එයාර් ෆ්‍රයර් එක අරගෙන? අද මේක ගැනත් විස්තරයක් කියලා දෙන්නකෝ. එහෙනම් ඉතින් මම ඔයගොල්ලන්ට ෆිලිප්ස් එයාර් ෆ්‍රයර් ගැන විස්තරය දෙන්නම්. අපි මුලින්ම බලමු මේකේ පැකින් අන්බොක්ස් කරලා. මෙන්න තියෙනවා Philips Air Fryer එක. මෙන්න මේක. මේ තියෙන්නේ Philips brand එකත් එක්කම. මෙන්න තියෙනවා ඕගොල්ලන්ගේ පෑන් එක. මෙන්න මේකේ විශේෂතාවය තමයි මෙන්න මේක. මේකට කියන්නේ ස්ටාර්ෆිෂ්. මෙන්න මේකට ස්ටාර්ෆිෂ් කියලා කියන්නේ බලන්න මේක නිකන් ස්ටාර්ෆිෂ් කෙනෙක් වගේනේ. ඒ කියන්නේ මාළුවා නිකන් තරුවක් වගේ. තරුවක් වගේ මාළුවෙක්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක තමයි විශේෂතාවය. මේක නිසා වෙන දේ තමයි මෙන්න මේක. මේ තියෙන්නේ. මෙතන උඩින් එන කොයිල් එකේ හීට් එක ෆෑන් එක දාලා පල්ලෙහාට එනවා. ඒ පල්ලෙහාට එනකොට මෙන්න මෙතන තියෙන අර තරුව වගේ එකෙන් මෙන්න මේ විදිහට වටේට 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 තමයි කැරකෙන්නේ. ඒකෙන් කෑම තුලට මේකේ රස්නේ ගිහිල්ලා හොඳට බැදීම ඒ දේවල් වෙනවා. ඒක තමයි මේකේ තියෙන විශේෂමතාවය. එතකොට අන්න ඒ විදිහට කෑම හැදෙන එකට කියන්නේ රැපිඩ් එයාර් ටෙක්නොලොජි කියලා. ඉතින් ඔයාලටත් මෙන්න මේ එයාර් ෆ්‍රයර් එකේ ඒ වගේම මෙන්න මේ විදිහට මේ තියෙන්නේ ෆ්‍රයි කරගන්න පුළුවන්, බේක් කරගන්න පුළුවන්, ග්‍රිල් කරගන්න පුළුවන්. ඒ වගේම තව ගොඩාක් දේවල් මේකේ කරගන්න පුළුවන්. මේක ඊළඟ විශේෂතාවය තමයි මෙන්න මේක. මේ තියෙන්නේ 90% less than fat. තෙල් නැතුවම ඇත්තටම මේකේ බැද ගන්න පුළුවන්. අපිට විශේෂම දේවල් ඒ තෙල් ටික නැති නිසා ලෙඩ රෝග ලොකු ප්‍රමාණයකින් අඩු කරගන්න පුළුවන්. මොකද තෙල් තමයි අපි ගොඩක් වෙලාවට කන්නේ. මොකද අපි චිකන් වගේ දෙයක් ෆ්‍රයි කරගත්තා නම් ලොකුවට තෙල් අවශ්‍ය වෙනවා. ඉතින් මේකට එහෙම කිසිම දෙයක් නැතුව අපිට කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ දේවල් ගොඩාක් වැදගත් දෙයක් තියෙනවා මෙන්න මේ තියෙන එයාර් ෆ්‍රයර් එකේ. අපි එහෙනම් දැන් බලමු මේකේ වැඩ කරන විදිය. මෙන්න මෙතන තමයි ටෙම්පරේචර් එක තියෙන්නේ. මේ තියෙන්නේ මේක 180, 120, 200 අපිට ඕන රේන්ජ් එකට මේකෙන් හදව ගන්න කරගන්න පුළුවන්. මේකෙන් අපිට අවශ්‍ය උෂ්ණත්වය වෙනස් කරගන්න පුළුවන්. මේකේ දක්වා මේක ගත්තොත් සාමාන්‍යයෙන් 80 දක්වා තියෙනවා. අඩුම ප්‍රමාණය 80. ඊළඟට මේකේ වැඩිම එක විදිහට ගත්තොත් මේකේ තියෙනවා 200 දක්වා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන තමයි ටයිම් එක. මේ තියෙන ටයිම් එක. මෙතන බිංදුව, මෙතන 10, 20, 30 ඔහොම ඔහොම මේක පැයක් දක්වා ටයිම් එකක් තියෙනවා. ඒ කියන්නේ විනාඩි 60ක ටයිම් එකක් මෙන්න මේකේ තියෙනවා. අපිට කරන්න තියෙන්නේ මෙතනින් ටෙම්පරේචර් එක හදලා ඉවරලා මෙතනින් ටයිම් එක දාගන්න විතරයි. වෙන කිසිම දෙයක් කරන්න නෑ මෙන්න මේකේ. හරිම ලේසි. ඊළඟට මේ වැඩ කරන අපිට අවස්ථාවේදී ඕනම වෙලාවක මේක මෙන්න මෙහෙම ඇරලා බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. ඇරලා බලන්න පුළුවන්. ඇරලා බලලා වෙලා අපිට එහා පැත්ත මෙහා පැත්ත කරලා ඉවර වෙලා ආයෙ මේක වහන්න පුළුවන්. එතකොට අපි මේකේ සම්පූර්ණයෙන්ම ඒ අපි තෙල් තාච්චි කරනවා වගේම මේකේ ඒ වගේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ අපේ ශරීර සෞඛ්‍යයට වැදගත්ම ප්‍රොඩක්ට් එකක් වෙන Philips Air Fryer එක. ඒ විතරක් නෙවෙයි අවුරුදු දෙකක වොරන්ටියක් තියෙන බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් එකක්. වෙළඳපොලේ තියෙන අනිත් ඒවා වගේ නෙවෙයි මේක බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට් එකක්. අවුරුදු දෙකක වොරන්ටිය තියෙන එකක්. ඔයාලට ඉතින් මේක 34990ට මේක අපෙන් ගන්න පුළුවන්. 34990.